මාධ්‍යවේදී හිතවතුනේ මම නවෝදය මාරසිංහ කැදවුම්කරු වෛද්‍ය පරීක්ෂක ක්‍රියාකාරී කමිටුව. එතකොට අද දිනයට අදාළව වෛද්‍ය පරීක්ෂක ක්‍රියාකාරී කමිටුව විදිහට මේ මාධ්‍ය සාකච්ඡාව ගන්න බලපාපු ප්‍රධාන කරුණු කිහිපයක් තියෙනවා. ඒ තමයි වෛද්‍ය අධ්‍යාපනයට අදාළ ජාතික ප්‍රතිපත්තියක් සඳහා කමිටුවක් මේ වෙනකොට පත් කරලා තියෙනවා. ඒ වගේම අපි අඳුනගත්ත සහ කතාබහට ලක් කළ යුතු තව ප්‍රශ්න ප්‍රමාණයක් තියෙනවා. ඒ තමයි ERPM කොතලාවල සහ මේ PMC සඳහා වෙච්ච කතාබහ. ඒතර මෙන්න මේ ගැටලු ප්‍රමාණයත් ඒ වගේම වෛද්‍ය අධ්‍යාපනය සම්බන්ධව මේ වෙලාවට මතුවලා තියෙන ඉන්ටර්න්ෂිප් සම්බන්ධ ගැටලු ප්‍රමාණය සහ පෝස්ට් ඉන්ටර්න් කාඩ සම්බන්ධ ගැටලු ප්‍රමාණය සම්බන්ධව සාකච්ඡා කරන්න තමයි මේ විදිහට වෛද්‍ය පීඨ ශිෂ්‍ය ක්‍රියාකාරී කමිටුව අධ්‍යයනයට අදාළව මාධ්‍ය සාකච්ඡාවක් ගන්න. පළවෙනිම ගත්තොත් එහෙම වෛද්‍ය අධ්‍යාපනයට අදාළව ජාතික ප්‍රතිපත්තියක් සකස් කරන්න කියන කාරණාව වෛද්‍ය පීඨ ශිෂ්‍ය ක්‍රියාකාරී කමිටුව විදිහට දැනට මාස ගණනාවකට කලින් සටන් පාඩයක් විදිහට අරගෙන ඒ සටන් පාඩයට අදාළව සටන් ප්‍රමාණයක් සංවිධානය කරලා ඒ වගේම උද්ඝෝෂණ ක්‍රියාමාර්ග නගර දැනුවත් කිරීම මේ විදිහට ශිෂ්‍යෝ ඒකරාශී කරගත්ත බරපතල වැඩ ප්‍රමාණයක් දෙවන්ත වැඩ කටයුතු ප්‍රමාණයක් සංවිධානය කරන්නට යෙදුණා. පහුගිය ඔක්තෝබර් මාසයෙන් පටන් අරගෙන මේ වෛද්‍ය අධ්‍යාපනයේ ජාතික ප්‍රතිපත්තියක් සකස් විය යුතුයි කියන කාරණාවත් එක්ක. එතකොට අපි වෛද්‍ය අධ්‍යාපනයේ ජාතික ප්‍රතිපත්තියක් සකස් විය යුතුයි කියලා කිව්වේ ඇයි? ප්‍රධාන වශයෙන් අපි මේ වෛද්‍ය අධ්‍යාපනයේ සම්බන්ධව අඳුනාගත්ත ගැටලු ප්‍රමාණයක් තියෙනවා වසර ගණනාවක් තිස්සේ. මොකද හේතුව එකින් එක ගත්තොත් මේ වෛද්‍ය අධ්‍යාපනයට අදාළව පෞද්ගලීකරණ පීඩනයක් තියෙනවා. නැත්නම් ප්‍රයිවටයිසේෂන් ප්‍රෙෂර් එකක් තියෙනවා. කාලෙන් කාලට එක්කෝ සයිටම් නැත්නම් NSBM ගේට්වේ ලයිසියම් මේ විදිහට නම් වලින් වෙනස් වෙවි විවිධ පෞද්ගලික උපාධි පිරිනමන ආයතන තමන්ගේ උපාධි පිරිනමන ආයතන ඇතුලේ පෞද්ගලික වෛද්‍ය උපාධිය ලබා දීමට අවශ්‍ය කරන වැඩ කටයුතු ප්‍රමාණය ඒ න්‍යාය පත්‍රයන් ප්‍රමාණය සකස් කරමින් යන පසුබිමක තමයි අපි මේ වෙනකොටත් ඉන්නේ. එතකොට මේ පෞද්ගලීකරණ පීඩනය වෛද්‍ය අධ්‍යාපනයට අදාළව අකණ්ඩව තියෙන කාරණාවක්. එතකොට මේ සඳහා මෙරටේ රජය ආණ්ඩුව විදිහට ප්‍රතිපත්තිමය තීරණයක් ගත යුතුයි. නිදහස් අධ්‍යාපනයත් එක්ක යමින් මේ පෞද්ගලීකරණය කියන කතන්දරය සම්පූර්ණයෙන් හකුලලා දාන වැඩපිළිවෙල සමන්විත වෙච්ච ප්‍රතිපත්තියක් නිර්මාණය කර ගැනීමේ අවශ්‍යතාවය අපිට තිබ්බා. ඒ විතරක් නෙවෙයි අර කොතලාවලට අදාළව කොතලාවල පනතට එරෙහිව ඊට විරුද්ධව සටන් කරපු හරිනි අමරසූරියලා ඒ වගේම නලින්ද ජයතිස්සලා ඒ වගේම අනුර කුමාර දිසානායකලා ඉන්න ආණ්ඩුවක අපිට තිබ්බ බරපතල ප්‍රශ්නයක් තමයි මේ කොතලාවලට එරෙහිව නැත්නම් කොතලාවල පනතට එරෙහිව සටන් කරපු පාර්ශ්ව ප්‍රමාණය ආණ්ඩු කරමින් නිද්දී කොතලාවල ඇතුළේ ලක්ෂ 175කට උපාධි විකිණෙමින් තියෙනවා. මේ උපාධි විකිණීම බරපතල ප්‍රශ්නයක්. මේක තමයි ශිෂ්‍ය ව්‍යාපාරයේ මේ වෙනකොට අපි අඳුරගෙන තියෙන ආණ්ඩුවට විසඳුම් ලබා දීමේ හැකියාවක් නැති නමුත් ඊටමත් තුච්ඡම සහ අදමම ගණයේ තියෙන ප්‍රශ්නේ. එතකොට මේ ප්‍රශ්නයට පිළිතුරු ලබා දීම හිතාමතාම මගාරමින් ඉන්න පසුබිමක් තමයි පහුගිය කාලවකවානුව පුරාවට පෙන්눔 කරේ. එතකොට මේ ප්‍රශ්නයට අදාළ විසඳුම් ප්‍රමාණයත් අපිට අවශ්‍ය වෙලා තිබ්බා. ඒ වගේම ERPM විභාගය හරහා වෙන බරපතල වංචාවක් අපි එළිදලෝ කරන්න නියමිතයි මේ මාධ්‍ය සාකච්ඡාව ඇතුළත්. එතකොට කෙසේ නමුත් මේ විදිහට වෛද්‍ය අධ්‍යාපනයේ සම්බන්ධව එල්ලවෙච්ච බාහිර බාධක ප්‍රමාණයක් පෞද්ගලීකරණයේ විදිහටත් කොතලාවල විදිහටත් ERPM විදිහටත් තිබ්බා. ඒ විතරක් නෙමෙයි මේක අභ්‍යන්තරයේ ඇතුළත් ගැටලු අතිවිශාල ප්‍රමාණයක් වෛද්‍ය පරීක්ෂක ක්‍රියාකාරී කමිටුවට අඳුරගත්තා. මානව සම්පත්වල අඩළු හුඩුකම්, ඒ වගේම භෞතික සම්පත්වල අඩළු හුඩුකම් මේ වෛද්‍ය පීඨවල අපි දැක්කා. ඒ වගේම වෛද්‍ය උපාධිය හදාරලා එළියට එන MBBS උපාධිධාරියට අදාළව ඉන්ටර්න්ෂිප් යද්දි මුහුණ දෙන්න වෙන ප්‍රධාන අභියෝග දෙකක් අපි වෛද්‍ය පරීක්ෂක ක්‍රියාකාරී කමිටුව විතර අඳුරගත්ත සහ මේ අභියෝග දෙකට අදාළව සාකච්ඡා ප්‍රමාණයක් අපි ගන්න සමත් වුණා. ඒ තමයි දැනට ඉන්ටර්න් කරමින් එහෙම නැත්නම් සීමාවාසික පුහුණුවේ යෙදෙමින් ඉන්නේ 2017 උසස් පෙළ විභාගය සම්පූර්ණ කරලා කැම්පස් එකට ආපු ළමයි තමයි දැන් මේ ඉන්ටර්න් එක එහෙම නැත්නම් සීමාවාසික පුහුණුව කරමින් ඉන්නේ. එතකොට මේ නොවැම්බර් වල ඉන්ටර්න් එකට යන්න එහෙම නැත්නම් සීමාවාසික පුහුණුවට යන්න බලන් ඉන්නවා 2018 උසස් පෙළ කරලා මේ රජයේ විශ්වවිද්‍යාල වලට විද්‍යාර්ථීන් විදිහට ආපු ශිෂ්‍යයෝ බලන් ඉන්නවා නොවැම්බර් වලදී Tamanගේ ඉන්ටර්න් එක සම්පූර්ණ කරන්න. ඒතර මෙතන තියෙන ප්‍රශ්නේ තමයි ඔවුන් මේ කැම්පස් වලින් අවුට් වුණේ නැත්නම් Tamanගේ ෆයිනල් MBBS එක අවසන් කරේ ගිය අවුරුද්දේ දෙසැම්බර් මාසෙට කලින්. සරලව ගත්තොත් එහෙම කොළඹට අදාළව ගත්තොත් ඔක්තෝබර් මාසේ ඒ වගේම විවිධ ෆැකල්ටි වල විවිධ මාසවල ගත්තට පස්සේ මධ්‍යන්නයක් විතර ගත්තට පස්සේ නොවැම්බර් වෙනකොට Tamanගේ ඉන්ටර්න්ෂිප් එක අවසන් කරලා අවුරුද්දකට වඩා වැඩි කාලයක් බලන් ඉන්න සිද්ධ වෙලා දිනවා ඒ සහෝදරවරුන්ට Tamanගේ ඉන්ටර්න්ෂිප් එක ලැබෙනකම්. එතකොට මේ ප්‍රශ්නේ 2018 උසස් පෙළ වසර කණ්ඩායමට මේ විදිහට බලපාද්දි එතනින් එහා පැත්තට ගිහිල්ලා
20 2021 2022 23 වසර කණ්ඩායම් වලට මේ ප්‍රශ්නේ බලපාන විදිය සම්බන්ධව වෛද්‍ය පරිශීලන ක්‍රියාකාරී කමිටුව විදිහට ගත්ත සමීක්ෂණ ප්‍රතිඵලත් එක්ක අපිට තේරුම් ගියපු කාරණාව තමයි 2021 උසස් පෙළ කරලා කැම්පස් ඇතුළට ආපු ළමයෙක්ට තමන්ගේ උපාධිය සම්පූර්ණ කරලා ඉන්ටර්න්ෂිප් එකට යන්න අවුරුදු 2කට ආසන්න කාලයක් බලන් ඉන්න සිද්ධ වෙනවා. ඒ වගේම 2023 උසස් පෙළ කරලා කැම්පස් ආපු ළමයෙක්ට තමන්ගේ සීමා වාසික පුහුණුවට යන්න අවුරුදු 2කට වඩා වැඩි කාලයක් අවුරුදු 2යි මාස 6ක කාලයක් බලන් ඉන්න සිද්ධ වෙනවා. මේ නිසා අපි දැක්කා මේ රටේ නිදහස් අධ්‍යාපනය ඔස්සේ ඉගෙන ගන්න අධ්‍යාපනය ලබන මේ වෘත්තිකයෝ ප්‍රමාණයට තමන්ගේ වෘත්ති අවස්ථාවට ප්‍රවිෂ්ඨ වෙන්න සැලකිය යුතු විශාල කාලයක් එළිය බලන් ඉන්න සිද්ධ වෙන එක බරපතල ගැටලුවක් විදිහට අපි දැක්කා. ඒ නිසා මේ ગેප් එක අඩු කරන්න නැත්නම් මේ ප්‍රමාදය අඩු කරන්න අවශ්‍ය කරන වැඩපිළිවෙල හදන්න කියන බලහත් කිරීම නැත්නම් මැදිහත් කිරීම තමයි වෛද්‍ය විශේෂ ක්‍රියාකාරී කමිටුව ඉදිරි කරේ. ඒ වගේම මේ සීමා වාසික පුහුණුවට අදාළව දැකපු ඊළඟ ගැටලුව තමයි මේ වෙනකොට රජයේ වෛද්‍ය පීඨවල ඉන්නවා වසරකට ඉවත් වෙන නැත්නම් අවුට් වෙන්න බලාගෙන 2000කට වඩා වැඩි ප්‍රමාණයක් 2000කට වඩා වැඩි ප්‍රමාණයක් අවුට් වෙන්න බලාගෙන හිටියට ඉන්ටර්න්ෂිප් ස්ලොට්ස් ප්‍රමාණය නැත්නම් ඉන්ටර්න්ෂිප් යෑමේ හැකියාව තියෙන්නේ 1600කටත් වඩා අඩු ප්‍රමාණයකට විතරයි. එහෙම වුණොත් රජයේ විශ්වවිද්‍යාල වලින් තමන්ගේ උපාධිය සම්පූර්ණ කරලා එළියට එන ශිෂ්‍යයන්ගෙන් 500කට 600කට සීමා වාසික පුහුණුවවත් නොලබා ඉන්න සිද්ධ වෙන දත්වයක් ඛේදජනක තත්වයක් ඉදිරියේදී එන්න නියමිත වෙලා තියෙනවා. මෙන්න මේක තමයි අපි ඊළඟට කතා කරමු මේ සීමා වාසික පුහුණුව සම්බන්ධව තියෙන ගැටලුව. ඒ නිසා අපි කිව්ව කාරණාව තමයි මේ සීමා වාසික පුහුණුව ලබා ගැනීමේ හැකියාවක් නැතුව එළියේ නතර වෙන්න බලන් ඉන්න 600ත් මේ සීමා වාසික පුහුණුව ලබා ගන්න ගොඩට ඇතුළත් කරගන්න එකේ වගකීම මේ රටේ ආණ්ඩුවට තියෙනවා. ඒ නිසා සීමා වාසික පුහුණුව ලැබිය හැකි තැන් අඳුරගන්න, ඒ අඳුරගන්න තැන් වැඩි දියුණු කරන්න, ඒකත් එක්ක 2000කට වඩා වැඩි ප්‍රමාණයකට මේ සීමා වාසික පුහුණුවට ඇතුළු වෙන්න අවස්ථාව සකස් කරලා දෙන්න කියන කාරණාව අපි ඉදිරිපත් කරා. මේ විදිහට ගත්තොත් කෙටි කාලීනව, මධ්‍ය කාලීනව, දීර්ඝ කාලීනව වෛද්‍ය අධ්‍යාපනය තුළ අඳුරගත්ත බරපතල ගැටලු වලට විසඳුම් හොයලා තමයි නිදහස් අධ්‍යාපන අවස්ථා සුරක්ෂිත කරමින් වෛද්‍ය අධ්‍යාපනය වෙනුවෙන් ජාතික ප්‍රතිපත්තියක් අපි ඉල්ලා හිටියේ. එතකොට අපි දැක්කා සමසෞඛ්‍ය ශිෂ්‍යයන්ට අදාළව බදවා ගැනීමේ ප්‍රශ්නාව, සමසෞඛ්‍ය ශිෂ්‍යයන්ට අදාළව තිබ්බ රැකියා ප්‍රශ්නයක් අපි දැක්කා. ඒතර මෙන්න මේ ප්‍රශ්න ප්‍රමාණය වෛද්‍ය ශිෂ්‍යයන්ට එන්න කලින් තමයි මෙන්න මේ කාරණා ප්‍රමාණය අපි මතු කරේ. එතකොට කොතනාවල ඇතුලේ තියෙන පෞද්ගලීකරණ මගඩිය, ඒ වගේම PMC තවමත් අක්‍රිය වෙලා නැහැ. ඒ කියන්නේ පෞද්ගලික වෛද්‍ය විද්‍යාල ගේන්න තියෙන මාෆියාව තවමත් අක්‍රිය වෙලා නැහැ. ඒවා සක්‍රියව ඒ විදිහටම ක්‍රියාත්මක වෙමින් තියෙනවා. අපි දන්නවා මොහන්ලාල් ග්‍රේරුලා ලයිසියම් ඇතුලේ කොහොම හරි වෛද්‍ය උපාධිය විකුණන්න අවශ්‍ය කරන වැඩ ප්‍රමාණය හදමින් යනවා කියලා. ඒතර මෙන්න මේ ප්‍රශ්නය, ඒ වගේම මේ ප්‍රශ්න ප්‍රමාණය මෙච්චර බරපතල මට්ටමක තියෙද්දි රජයේ විශ්වවිද්‍යාල වලින් එන ශිෂ්‍යයන්ටවත් ඉන්ටර්න්ෂිප් එක දී ගන්න බැරි තැනක සෞඛ්‍ය අමාත්‍යාංශයේදී තවදුරටත් ERPM වගේ එක්සෑම් පවත්වන හැකියාව සහ එහෙම පවත්වන්න තියෙන මොකක්ද තියෙන තත්වය කියන කාරණාව අපි බරපතලව දිගින් දිගටම ප්‍රශ්න කරමින් හිටියා. ඒකත් එක්ක තමයි අපිට අවශ්‍යතාවය ලැබුණේ. අවශ්‍ය උනේ වෛද්‍ය අධ්‍යාපනයට අදාළව ජාතික ප්‍රතිපත්තියක් නිර්මාණය විය යුතුයි කියන කාරණාව සහ ඒ නිර්මාණය වෙන්න අවශ්‍ය කරන සටන්පට ප්‍රමාණයත් එක්ක ශිෂ්‍යව පාරට බැස්සේ එදා පෙබරවාරි 18 අග්‍රාමාත්‍ය කාර්යාලය ඉස්සරහා උගුරු කෑ ගහලා මේ ශිෂ්‍යෝ කිව්ව කාරණාව තමයි මේ ප්‍රශ්න වලට අවධානය දීලා මේ කියන ජාතික ප්‍රතිපත්තියක් හදන්න වැඩ ප්‍රමාණය නිර්මාණය කරන්න කියන කාරණාව තමයි මේ රටේ වෛද්‍ය ශිෂ්‍යෝ සියල්ලම එකම හඩින් කිව්ව කාරණාව. ඒකත් එක්ක හම්බෙච්ච අග්‍රාමාත්‍ය සාකච්ඡාවේදී උන් පොරුන්දු වුණා මේ විදිහට වෛද්‍ය අධ්‍යාපනයට ජාතික ප්‍රතිපත්තියක් හදන්න කමිටුවක් ඉතා ඉක්මනින් පත් කරනවා කියන කාරණාව ඒ අනුව ගිහිල්ලා අද දිනයට අදාළව වෛද්‍ය අධ්‍යාපනයට අදාළ ජාතික ප්‍රතිපත්තියක් හදන්න විශේෂඥ කමිටුවක් පත් කරලා තිනවා. එතකොට කමිටුව සමාජිකත්වයේ වෛද්‍ය විශේෂ ක්‍රියාකාරී කමිටුවට ලබා දෙන ගමන් සභාපති විදියට කොළඹ විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය ඉන්දික කරුණාතිලක මැතිතුමන්ව පත් කරලා තිනවා. එතකොට වෛද්‍ය අධ්‍යාපනයට අදාළව ජාතික ප්‍රතිපත්තියක් හදන්න කියලා වෛද්‍ය විශේෂ ක්‍රියාකාරී කමිටුව අරන් ගියපු සටනේ ඒ සටනේ ගමන් මගේ එක සම්දිස්ථානාත්මක අවස්ථාවක අපි ඉන්නවා. ඒ තමයි මේ වෙනුවෙන් කමිටුවක් හෝ පත් කරපු තැනක අපි ඉන්නවා. එතකොට අපි විශ්වාස කරන්නේ කමිටුවක් පත් කරා කියලා ප්‍රශ්න විසඳෙයි කියලා. මොකද අපි මේ රටේ ඕනෑතරම් දැකලා තියෙනවා, ඕනෑතරම් අත්දැකීම් තියෙනවා. කමිටු පත් කරාට වැඩ වෙච්ච නැති අවස්ථා. ඒ නිසා මේ පත් කරපු කමිටුවට අදාළ කරන මැදිහත් කිරීම වෛද්‍ය විශේෂ ක්‍රියාකාරී කමිටුව විදියට උපරිමයෙන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපිට අවශ්‍ය වෙච්ච නිදහස් අධ්‍යාපන අවස්ථා සුරක්ෂිත වෙන විදිහේ වෛද්‍ය ප්‍රතිපත්තියක් හැදෙනකන් මේ සටන නවතින්නේ නැහැ කියන කාරණාවත් අපි මේ ආණ්ඩුවටත් මේ බලධාරීන්ටත් විශේෂයෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශය සහ උසස් අධ්‍යාපන අමාත්‍යාංශයටත් අපි පැහැදිලි කරන්නත් ඒ වගේම ඉදිරිපත් කරන්නත් මේ අවස්ථාවේ කැමැති. ඒ වගේම දැන් කමිටුවක් පත් කරලා තියෙනවා
මේ කමිටුවක් පත් කරපු එකේ හොඳ නරක කතා කරන ගමන් මේ සමාජයේ ඉන්න ස්වභාවයක් ඉන්න තත්වයක් අපිට පෙනෙමින් තියෙනවා. එතකොට අපෙන් අහන කාරණාව තමයි වෛද්‍ය පරිශ්‍රයාකාරී කමිටුව විදියට දැන් මේක ජයග්‍රහණයක්ද කියන කාරණාව. අපි කියනවා පැහැදිලිවම මේක සම්පූර්ණයෙන්ම ශිෂ්‍යයෝ ආරම්භ කරපු සටනක්, ශිෂ්‍යයෝ ආරම්භ කරපු සටන් පාඨයක්, ශිෂ්‍යයෝ තෝරපු සටන් පාඨයක්. එහෙම සටන් පාඨයක් ඉදිරියට යන තත්වයක් ඇතුළේ තමයි කමිටුවක් පත් වෙන්නේ. ඒ නිසා මේක වෛද්‍ය පරිශ්‍ර ක්‍රියාකාරී කමිටුව විදිහට අපිට එක්තරා විදිහක ජයග්‍රහණයක්. නමුත් මේක සටනක අවසානය නෙවෙයි. අර කතාවක් තියෙනවා වගේ හැම සටනකම අවසානය තවත් සටනක ආරම්භයක් වගේ නිවැරදි නිශ්චිත අපේ දිශානතියට අනුකූල වෙන ජාතික ප්‍රතිපත්තියක් වෛද්‍ය අධ්‍යාපනය වෙනුවෙන් නිර්මාණය වෙන තුරු ඊට මේසේ ඉඳලා සටන් කරන්නත් මහපාරේ ඉඳලා සටන් කරන්නත් වෛද්‍ය පරිශ්‍ර ක්‍රියාකාරී කමිටුව දිගින් දිගටම බරපතල මැදිහත් කිරීම කරනවා කියන කාරණාව අපි ඒකට අදාළව අවධාරණය කරන්න කැමතියි. ඒ වගේම අපි කිව්ව කාරණාව තමයි අපි ERPM වලට අදාළ බරපතල හෙළිදරව්වක් කරනවා. ඒ තමයි දැන් මේ ERPM මාෆියාව එහෙම නැත්නම් විදේශ රටවල් වලට ගිහිල්ලා විදේශ රටවල් වලින් විදේශ උපාධි ආයතන වලින් තමන්ගේ MBBS උපාධිය සම්පූර්ණ කරගෙන එන මෙරට පුරවැසිභාවයේ තියෙන පුද්ගලයෝ මෙරටේ වෛද්‍ය ශාස්ත්‍රයට නැත්නම් සෞඛ්‍ය ශාස්ත්‍රයට ඇතුළු කරගන්න කඩයින් විභාගයේ බවට මේ ERPM විභාගය නැත්නම් Act 16 exam එක පත් වෙලා තියෙනවා. එතකොට මේකේ තියෙන ගැටලුව තමයි මේ Act 16 එහෙම නැත්නම් ERPM විභාගයේ සම්පූර්ණ ව්‍යුහය දැන් අවුරුදු 1කමාරකට කලින් වෙනස් කරන්න යෙදුණා. ඒකත් එක්ක දැන් ERPM විභාගයේ පවතින අලුත්ම ව්‍යුහයකට අනුකූලව යන්නේ. කලින් තිබ්බේ A B C D කියලා අඳුරගත්ත කොටස් 4ක විභාගයක් විදිහට උනාට දැන් ERPM exam එක තියෙනවා part 1 part 2 කියලා හඳුන්වන ආකාර දෙකක exam එකකින් සමන්විතව තමයි මේක තියෙන්නේ. මේක part 2 කියන කෑල්ලේ තමයි ඒ කොටසේ තමයි මේකට දාලා සායනික ඇගීම සිද්ධ කරන්නේ. සායනික ඇගීම ඉස්තර සිද්ධ කරේ long case short case ඒ විදිහට ගිහිල්ලා long case short case වල අවසානයේ තමයි clinical exam එක ඉවර වෙලා ඔවුන්ගේ ඇගීම ලබා දුන්නේ. ඒක සම්පූර්ණයෙන් වෙනස් කරලා long case short case කියන එක exam එකෙන් අයින් කරලා දාලා OSCE station 20කින් මේ රටේ වෛද්‍යවරයෙක් වෙන්න සුදුසුද නැද්ද කියලා තීරණය කරන තැනට ERPM එකේ exam එකේ standard එක නැත්තම් ප්‍රමිතිය සම්පූර්ණයෙන්ම කඩා බිඳ දාන්න කටයුතු කරලා තියෙනවා. ඒතර අපි දන්නවා මේක ඉබේ වෙච්ච දෙයක් නෙවෙයි, මේක ඉබේ සිද්ධ කරපු දෙයක්ුත් නෙවෙයි. මේක ඇතුලේ මේ ERPM exam එකේ ප්‍රමිතිය කඩා බිඳ දාන්න අවශ්‍ය කරන බලවේග ප්‍රමාණයක් ක්‍රියාත්මක වුණා. ඒ බලවේග වලට අවශ්‍ය වුණා මේ විදේශ රටවල් වල ඉඳලා එන දුවදරුවන්ට මේ රටේ වෛද්‍යවරයෙක් වෙන්න තියෙන අවස්ථාව වැඩි දියුණු කරලා දෙන්න. ඒක මේ රටේ ජනතාව ගැන හිතලවත්, මේ රටේ වෛද්‍යවරු හිඟයි, ඒ නිසා සෙතක් කරන්න ඕනි කියන කාරණාව සම්බන්ධව හිතලවත්, නැත්නම් මේ නිදහස් සෞඛ්‍ය අවස්ථාව වැඩි දියුණු කරන්න ඕනි කියන කාරණාව හිතලවත් නෙවෙයි. Tamanගේ පෞද්ගලික ප්‍රතිලාභ වෙනුවෙන් කරපු දෙයක් පමණයි හුදෙක්ම. එතකොට මේකත් එක්ක වෙලා තියෙන ගැටලුව මොකක්ද? අර්බුදය මොකක්ද කියලා ගත්තොත් මේ කලින් තියෙන විදිහට exam එක ලිව්වොත් පාස් වෙන්නේ 38%යි නම් දැන් exam එකෙන් 94%ක් පාස් වෙන තරමට මේකේ පාස් රේට් එක වැඩි වෙලා තියෙනවා. අපිට දත්ත ලැබුණා මේ අවසානට තිබ්බ ERPM exam එක අප්‍රේල් මාර්තු මාස වලට අදාළව පැවතුණා. මේ රටේ තියෙන වෛද්‍ය පීඨවල ජපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ තිබ්බ exam එකට OSCE ස්ටේෂන් වලට 20 දෙනෙක් සම්බන්ධ වෙනවා. මේ 20 දෙනා මේ OSCE ස්ටේෂන් ඉවර කරලා 20 දෙනාගෙන් 20 දෙනාම ERPM exam එක සමත් වෙනවා. මේ විදිහට ඇතැම් විභාග මධ්‍යස්ථානවල පාස් රේට් එක 100% දක්වා වැඩි දියුණු වෙලා තියෙනවා. මේ විදිහට ERPM හරහා මෙරටට වෛද්‍යවරු අන්තර්ග්‍රහණය කර ගැනීම පහුගිය කාලවකවානුව තුළ බරපතල මට්ටමකින් ඉහළ ගිහිල්ලා තියෙනවා. එහෙම ඉහළ යන්නේ මේ වෛද්‍ය අධ්‍යාපනයේ දින ප්‍රමිතියත් නැති කරමින් තමන්ගේ පෞද්ගලික ප්‍රතිලාභ ලබා ගන්න අවශ්‍ය කරන විදිහට එක්සෑම් තත්ත්ව වෙනස් කරමින් විභාග නැවත වෙනස් කරමින් තමයි මේ ගමන යමින් ඉන්නේ. මෙතන තියෙන ප්‍රශ්නේ තමයි අර අපි මුලින් මතු කරේ මේ වෙද්දී රජයේ විශ්වවිද්‍යාල වලින් අවුරුද්දකට එළියට එන්න බලන් ඉන්නවා ශිෂ්‍යෝ 2000කට ආසන්න ප්‍රමාණයක්. ඒ 2000ට ආසන්න ප්‍රමාණයට තමන්ගේ ඉන්ටර්න්ෂිප් එක කරගන්නේ කොහොමද කියලා අදහසක් නැහැ. පෝස්ට් ඉන්ටර්න් එකට කොහේ හම්බෙයිද කියලා අදහසක් නැහැ. එහෙම ප්‍රශ්න ටිකක මෙරටේ රාජ්‍ය විශ්වවිද්‍යාල ශිෂ්‍යයා ඉද්දී තවදුරටත් විදේශ විශ්වවිද්‍යාල වලින් මෙරට පුරවැසිභාවයේ තියෙන හෝ නොතිබෙන ශිෂ්‍යයන්ව ERPM හරහා බඳවා ගැනීමට මේ ආණ්ඩුව හරි නැත්නම් මේ පාලන අධිකාරී හරි කටයුතු කරන එක අපි පිළිකුලෙන් යුක්තව හෙලා දකිනවා සහ මේකට දාල වැඩ ප්‍රමාණය හදන්නත් ජාතික ප්‍රතිපත්තිය ඇතුලේ මෙන්න මේ ප්‍රශ්නය කතා කරන්නත් අපි උත්සාහ කරනවා සහ අපි ඒ කියන කාරණාවත් ඒ කියන සාකච්ඡාවත් මේ කියන ජාතික ප්‍රතිපත්තිය සාකච්ඡා මණ්ඩපයට ගෙන්න බලාපොරොත්තු වෙනවා කියන එක අපි කියන්න කැමතියි. ඒ වගේම දැන් මේ තියෙන ප්‍රශ්න ටික ගත්තට පස්සේ මේ ජාතික ප්‍රතිපත්ති ගැටලුව
ERPM ගැටලුවට වඩා වැඩි බරකින් වෛද්‍ය පරීක්ෂක ක්‍රියාකාරී කමිටුව බර තබන ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි කොතලාවල ගැටලුව. මොකද අවුරුදු 2කමාරකට කලින් අපි මේ සටන ආරම්භ කරා. එක වෙලාවකදී රනිල් වික්‍රමසිංහ මේ රටේ ජනාධිපති වෙලා ඉද්දී කොතලාවල ඇතුලේ ලක්ෂ 125කට උපාධිය පළමු වර විකුණනවා. ඒ වගේම ලක්ෂ 150කට දෙවෙනි පාර විකුණනවා. ඊට පස්සේ පුනරුදා ආණ්ඩුව එනවා. අත්තරු දෙනවා කියලා කියනවා නිදහස් අධ්‍යාපනයට. අත්තරු දීලා පුනරුදා ආණ්ඩුව ඇවිල්ලා ලක්ෂ 175කට තුන්වෙනි වතාවට අනුර කුමාර දිසානායක මෙන්න මේ විදිහේ කොතලාවල හරහා උපාධිය විකිණීම සිද්ධ කරනවා. ඇයි උපාධිය විකුණන්නේ කියලා ඇහුවට පස්සේ ඔවුන්ට දෙන්න තිබ්බ එකම උත්තරයයි. ඒ තමයි කොතලාවල හදන්න ණය අරන් තියෙනවා. ණය ටික ගෙවන්න තියෙන විකල්පයේ විදිහට ශිෂ්‍යයන්ට උපාධිය විකුණලා ඒ විකුණන උපාධිය සල්ලි ටිකෙන් ණය ටික ගෙවනවා කියලා. අපි කිව්වා අධ්‍යාපනයේ 100%ක් වෙන් කරන්න, අධ්‍යාපන අවස්ථාව මේ රටේ ජනතාවට ලබා දෙන්න. මොකද අධ්‍යාපනය කියලා කියන්නේ හෙට දවසට කරන ආයෝජනයක්. ඒ ආයෝජනයක් කරන්න අවශ්‍ය කරන වැඩපිළිවෙල හදන්න කියලා. නමුත් මොවුන් කරන්නේ කොතලාවලට ගත්ත ණය ටික ගෙවා ගන්න වෛද්‍ය උපාධිය එලිපිට වෙන්දේසියේ අලෙවි කරමින් ඉන්න තත්ත්වයක් තමයි මේ වෙනකොට පේන්න තියෙන්නේ. ඒ නිසා ප්‍රතිපත්ති හැදුනාවේ ප්‍රතිපත්ති වෙනුවෙන් සටන් මේ විදිහටම අපි කරගෙන යනවා. නමුත් කොතලාවල සටන කවුරු හරි කියනවා නම් වෛද්‍ය පරීක්ෂක ක්‍රියාකාරී කමිටුව අතහැරලා නැත්නම් අමතක වෙලා කියලා හොඳින් බලන් ඉන්න. මේ මාසේ දවසක අපි ආපහු කොළඹට එනවා. එන්නේ එක්කෙනෙක් දෙන්නෙක් 10ක් 15ක් නෙවෙයි 1000ක් 2000ක් එක්කන් එනවා. මේ සියලු ප්‍රශ්න කතා කරන්න අපි නැවත වටේකින් කොළඹට එන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා සීනි බෝල උත්තර වලින් අපි සෑහීමකටපත් වෙන්නේ නැහැ. වෛද්‍ය අධ්‍යාපනයේ ජාතික ප්‍රතිපත්තියක් හදන්න දීපු කමිටුවක් පත් කරපු කාරණාව සාධනීයයි. නමුත් ඒ සාධනීය තැන තියෙන අවදානම් ප්‍රමාණයත් අපි අඳුර ගන්නවා. සාධනීය තත්ත්ව ප්‍රමාණයත් අඳුර ගන්නවා. අවදානම් ටික නැති කරලා සාධනීය ප්‍රතිපත්තියක් හදනකම් කොතලාවල වැහෙනකම් PMC වලට තියෙන මාර්ග ප්‍රමාණය අවහිර වෙනකම් මේ ERPM ඇතුලේ කරන විගඩම නවත්තනකම් වෛද්‍ය පරීක්ෂක ක්‍රියාකාරී කමිටුවට අකණ්ඩව සටනක් තියෙනවා. ඒ සටන මේ පුටුවේ මත මේ පදනම් වෙන කාරණාවක් නෙවෙයි. පුටු මාරු වෙයි, වගකීම් මාරු වෙයි. නමුත් සටන තාම එහෙමමයි. ඒ සටන අකණ්ඩව නිශ්චිතව කරනවා කියන අවධාරණය කිරීම අපි මේ ආණ්ඩුවට කරන්න කැමතියි.